තෝ තමයි දුවේ පාරේ. තෝ වගේ උන් තමයි. කටවහන්. තියනවා. වහල්ලාද හෙල්මට් කාරයා තියනවා තොට දැන කටවහන්. කටවහන්. මාව අර මිනිවරයක් කරන්න බෑ. කටවහන්. මල්ලි විහිළු කරන්න. හරිද? මෙතන පොඩ්ඩක් එනවා එනවා. අන්තට කියන්නේ කට වහන්න කියලා. තෝ මරනවා. අනේ මම හිතන්නේ මම දෙනවා. තව කට වහන්න කට වහන්න. තෝ උඹලා වගේ උන් හින්දා තමයි යකෝ මේ රට හදන්න බැරි. තව වගේ උන්ට කටේ බ්‍රේක් නෑනේ. දැන් දැන් වල කියලා කියවන්න කතා ඉවරයක් නෑ මේක. දැන් තෝ අහගෙන ඒ බල කට වහන්න. තොට මං කියන දේ නැද්ද? තෝ කරන්නේ පිටවත් තොට මං කරන්නේ. අනේ මහත්තයෝ අයියෝ රැවුල අයියා. කාවේ තෝ කාවේ තෝ මේ කාපන්කො ඉස්සෙල්ලා තෝට කන්න දුන්නා ඔක්කොම හරිනේ මං දැනගත්තා තෝට කන්න දුන්නා කනවා හරි කියලා. දැන් කොහොමද මං තෝට කියන්න මට කියන්න ඕන දේ. මං තෝට කියන්න ඕන අපි වගේ එවුන් මෙතන කෑ ගහනවා අර අහිංසක මිනිස්සුන්ට එක එක කතා කියන චැනල් වල තොබි මේක YouTube channel 10ක් 20ක් කරගෙන එන කන්න කියලා හිතාගෙන ඉන්නේ. ආ මරන් කන්නේ තෝ හරිද? උඹ නිකන් මේ අනිත් මිනිස්සුන්ගේ මූණ වල දැලි ගහන්න උඹලා වගේ උන් නිකන් කන්න හදන්නේ. ඈ ඔයාගේ ඇස් දෙක මං නිකන් දැකලා පුරුදුයි වගේ. කනකොට බල්ලෙකුට ගහන්න නෑ කියලා දන්නේ නැද්ද? තොට බල්ලට වගේ තමයි සලකන්න වෙලා තියෙන්නේ. ඈ ඔව්. ඔයා කොහෙද ගම්? මචං මේකයි සීන් එක හරිද? මචං. උඹත් කොල්ලෙක් මාත් කොල්ලෙක් හරිද? මේ මං කියන්නම් උඹට සීන් එක. දැන් උඹලා මෙහෙමනේ මචං. දැන් උඹලා ඔය චැනල් දාගෙන එක එක උන් ගැන එක එක කතා කියනවා. ඔයා කවුද? තෝ මරනවා දැනගනි. කැටයා. ඌ උස්සලා කරගත්තා වැරද්දක්ද කොහෙද? මල්ලේ! මේ මුව ගෙනියපන්. මුව වැඩි දෙනා දාගෙන ඉවර කරලා. ඒක නෙමෙයි මල්ලි මං කියන්න ආවේ. ආ ඒක නෙමෙයි. ඔයගොල්ලන් දැනගන්න ඕන. හරි දේ කියන්න චැනල් වල. හරිද? නිකන් මිනිස්සුන්ට මඩ ගහන්න ලෑස්ති වෙන්න එපා. ඇයි උඹ නිසල් තරම කතා කරේ? ඔය උඹට එහෙම කතා කරන්න ඕනේ නෑනේ. ඌ වැඩේ කරනවානේ. ඌට අසනීප නම් උඹට තියෙන මොකද ප්‍රශ්නේ? ඌ අනිවාර්යයෙන්ම බීලා එලා. ඕක තමයි උඹලගේ ප්‍රශ්නේ. ඌ අර යටින් කමෙන්ට් උඹලා දන්නේ නැති දේවල් වලට කියන්න යනවා. දැන් නිකන් මේ මිනිස්සුන්ගේ මූණේ දැලි ගහන්න නැතුව ඉඳපන් බං. දැලි ගන්න? ඔව්. තමුසෙලා මේ අපේ මූණේ දැලි ගහන්නම ඇවිල්ලා තියෙන්නේ. අපේ ඔව් මං කරා මං කරා මල්ලේ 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 මුව ගෙනියන්න. මල්ලේ මුව ගෙනියන්න. අඩෝ මෙතන අඩෝ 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 ඒ ඒ ඒ අඩෝ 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 ඉස්සලා ඉස්සලා ඇයි බං මේ කන්නේ? අඩෝ පස්සන ඒක අඩෝ මූ ඇවිල්ලා අද වැටෙන වැඩට. මොකද මේ මෙයා මාව උස්සගෙන ඇවිල්ලා බර්ගර් කවලා මෙයා සොරි කිව්වනේ මට. පොඩ්ඩක් සොරි කියවන්න හිටියේ. මං කාද? ඌ මචං මං මේක නෑ එන්නේ නෑ මචං.. මේ වගේ මුව ඇවිල්ලා එකෙක් කතා කියනවා නම් මෙතන අපිට මේ අපිට අසනීපයක් වෙලා ගෙදර ඉන්න නෑනේ මූත් එක්ක. මේ එක්ස්පෝෂර් එක කුඩු වෙලා තියෙනවා. Hi, hello. Hello. මට මං පොඩි word of advice එකක් දෙන්නද? මොකද්ද? මෙහෙමයි අර වගේ වැඩ දාගන්න එපා මචං ප්ලීස්. ඒ කියන්නේ උඹ ඇත්තටම තරහක් ඇත්තටම තරහ අපිට මචං. උඹ නේ මට මහන්සි. මේ කළ මට මහන්සි. හරිද? මුව හම්බන් කරන්න බෑනේ අලියා වගේ අය. යකෝ මට මාවත් හම්බන් කරගන්න බැරුව කොහොමද මම මාව හම්බන් කරන්නේ? කඩ වහගෙන ඉන්න තිබ්බා ගිය සතියේ මං කියන්නේ එච්චරයි. ඒක ඒ කියන්නේ ඇක්ට් එකක් හදලා මිනිහෙක්ගෙන් පලි ගන්නවා දැකලා තියෙනවා. මට ඕන උනේ උඹ කොහොම හරි මහන්සි කරලා පීඩනයට පත් ඔව්, ඒක හොඳටම කරා. Yes. ඒ කියන්නේ උඹ එච්චර ඇක්ට් එකක් කරන්න ඕනේ නෑ. ඔට්ටුවක් දාලා බිම් වාඩි වෙලා ඉන්න කිව්වා නම් ඇති. Yeah, I realized when you're on the ground that I can't take you up. මචං I can't even lift myself up. No way. Yeah. Crane එකක් දාලා දාලා අදින්න ඕන. චේන් කැඩිලා ටොං ගාලා. මචං I have to do something. පුදුම මේ බරක් ඉතින් මේ ශ්‍රී ලංකාවට මේක. Both physically and mentally. පොඩ්ඩක් නේද? ඔව්. Here now මේ මං How you කියන්නේ been? What's been happening this week? So බරක් කියලා කියනකොට මචං හරිද? මේ දවස්වල මේ බර කියන එක. ඔව්. බර කියන එක ජීවන බර දාක. නෑ නෑ ක බර. ක බර ජාතික නිවුස් වල යනවා දැකලා තියෙනවද? Have you seen like news about people Oh, yes, I know. I heard, defecating in public spaces? I heard, I saw this on news also. හරිද? Of course. ඒ කියන්නේ ලංකාවේ ෆස්ට් ටයිම් යුද්ධයෙන් පස්සේ 2009න් පස්සේ එක පළාතකට යන්න තහනම්. There was a civil war. ගල දාලා වහලලු මචං දැන්. හරි. ඔව් ගල දාලා ඔව්. දාලා මොකද දාලා වහලා. නගරයක් වහලා. ඕකේ නගරයට යන්න විදියක් නෑ. දාලා වහලා. ඔව්. කක්කි පූසා. මචං. But I was thinking about it, මචං. Okay. But just imagine you are in this queue for days. No. In the middle of somewhere. Yeah. And you want to poo poo. මචං. How can you go? මචං. And you can't lose the place also. You Because can't, that you will will never, just imagine you stay in this queue for like You are days and coming closer. නෑ නෑ, you are the next. You are the next. So you like they ඔයා මෙහෙම ඇවිල්ලා ඇවිල්ලා මචං ඔන්න දොර ඔන්න දොර ඩා. ඔව්. වැහුවා. දැන් හෙට උදේ you are the number one to go inside. Ah, then you can't go anywhere, no? හරි? You are the So number one to go inside. It's a very Now that's sad good. situation. Yes. I feel the pain. Yes. And that free coffee, the tea, free tea they got Huh? 5-6 minutes ago start kicking in. No, that's, I think. හරිද? Now as a point, Yeah. imagine Yeah. you are getting free food. Yeah. හරිද? You are there Yeah. anyway on a queue Yeah. towards something that you think will bring you salvation. Yeah. But you can't poo. Yeah, you can't poo. You Just can't stuffing. poo. You, Putting? Not Not going out. going. No, you can go, but you are yourself Yeah. are not allowing the Yeah. Hold it. Hold it. Hold it. Hold it. Hold it. පුතා, පුතා, hold it. Hold it. මෙහෙම එනවා. බලලා ආයි යනවා. කී පාරක් ඔහොම කරන්නද? Huh? මචං, how many like that these people are been in the queue for Oh. like 4-5 days now. 4-5 days, just imagine not to do that. Not to, And not I to heard go. like the number of toilets and the people are there is completely ඔව්, අලුත් අලුත් අර අර අහලා තියෙන්නේ මචං අර මෙහෙම උඹ අහලා තියෙනවද? මේ පැත්තේ කොටියෙක් ඉන්නවා, මුවෙක් ඉන්නවා, ඔව්. එක බෝට්ටුවක් තියෙනවා, කාවද මෙහෙම ඔව්. ගිහින් දැන් ඒ වගේ අලුත් එකක් තියෙනවා. මොකද්ද? මිනිස්සු පොලිමේක ඉන්නවා ඈ. ලක්ෂ 4ක්. අහහ. ටොයිලට් තියෙනවා 1500ක්. 1500ක් තිබ්බද? එහෙම තමයි කියන්නේ. මං හිතුවේ 150යිද? මං හිතුවේ 150යි අම්මට අඩු බිංදුවක් අඩුවෙන් තිබිලා තියෙන්නේ. ඉතින් බලන්න. මෙහෙම ඉන්නවා. එළියට එන්න බලාගෙන. එළියට එනවා, ඇතුළට යනවා. මචං කන්නත් දෙනවනේ. ඒ කියන්නේ අඩෝ ඒකත් මරු සිටුේෂන් එක. Have you ever thought? කියන්නේ බඩගින්නයි වරයි එකට තිබිලා තියෙනවා. අඩෝ ඒක වෙනම ආතල් එකක් මචං. අඩෝ හිටගෙන හරිද? උඹ මෙහෙම හිටගෙන ඉන්නවා. මෙහෙම හිටගෙන මොකද මචං අමාරු බඩගිනි අක්කවරයි දෙකම එකට. අඩෝ. I don't know. That is torture, bro. That's torture. That's torture. That is so not cool. That However, now that side is closed. Nobody can go there. But I'm glad at least now they took action to reduce these people. Yeah, And but the I think, garbage and the cleaning and everything is like the cleaning is crazy. happening. Is it cleaning is happening? Probably. මේ Didn't check news today, but yeah. ඒක වෙලා තියෙන්නේ මචං මට ඒක තේරෙන්නේ නැති කියලා. පොඩි සීරියස් සීන් එකක් හරිද? Okay. Like in a serious note, දැන් it's I can't even understand that. Then you are on a queue and you are putting your all garbage and you are just moving forward. Just And imagine ඔබ ඒක when you are ලක්ෂයක් මිනිස්සු ඒකම කරනවා. You might losing your mind also, bro. Yeah. Like you stay at one place, ඔව්, not moving for days, Oh. and you have nothing else to do. You can't go anywhere and come back, and you're stuck at this place. You're eating, raining, sun, dust, everything. You're there, and there's only the belief that's kept you going. No, there's some place that you can break. කියලා වැඩක් That's the නෑ. thing. Like, ඒ කියන්නේ what can you do? Can you go back after staying for 2-3 days? කියලා You have to give up and go. You have to give up and go. You can't say like I will return. Yeah. ඒ කියන්නේ ඔයාට කියනවා මල්ලි පොඩ්ඩක් මගේ සෙරෙප්පු දෙක ඉස්සරහෙන් තියනවද ඉස්සරහට? දැන් ඒ හරියන්නේ නෑ. හරි. මගේ සෙරෙප්පු ඉස්සර තමයි තියෙන්නේ. මල්ලි මම මෙතන ඉන්නවා. ඔව්, පොඩ්ඩක් එහෙට ගිහිල්ලා. ඔව්. I don't know. I didn't go there. I can't even imagine going there. But you know about the garbage situation, right? So imagine there are 100,000 or something odd people, no? Yeah. Say 400,000. Okay, Yeah, say more. 100,000 people for the sake of like doing math because we are not good at math. Right? You are not good at maths. Oh, sorry. So do this math. I did maths for my Do this A-levels. calculation, okay? I do. You also did like I maths did for my A-levels, but I Me too, bro. Did nothing. Yeah. Calculator එකක්වත් පාවිච්චි කරන්න දන්නේ නෑ. ඒකත් බෑනේ. ආ, හරි. ඇත්තට මේක ගහලා බලමු. පොඩ්ඩක් පොඩ්ඩක්. ඇත්තටම. Okay. ආ, ඔයා ගහලා බලන්න. This is serious shit. හරි. So there are about, we'll imagine there's 100,000 people. 100,000 people. මේ 100,000 හරි. ආ. වැඩි කිරීම, එකෙක් මචං. ආ. 200 grams of garbage they are putting out. Imagine. Probably. 200 grams කියන්නේ 200 grams වල අනිවාර්යෙන් වැඩියෙන් දාන්න අනිවාර්යෙන් වැඩි. Like we will be like very reasonable. Yeah. Very reasonable number, okay? 200 grams. Shit. How many is this, bro? 2 million? 20 million. 20 million? Oh. So that is 20 million 20 million grams. අර අන්තිම බිංදු තුන කැපුවාම කීයද බලපන්? Oh, it was a divided by 1000, which is kilograms. That is 20,000 kilograms. Yeah, from one person. No, that is from 100,000 people. Imagine there's 400. That is what? 4 times of that. Probably That is hundred 80,000 kilograms kilograms of garbage. So, අපි මේකට ගුටි කන්න වෙනවා. But I want to make sense out of this. I don't understand. That's why I'm trying to understand this shit, okay? I don't know why we are trying to understand it, but yes, there's a mystery. That's a It's a big mystery. mystery, man. That's a big mystery. Yeah. මේක අద్భుතයි පොඩි ලෙනක් වගේ. හා, මට තේරෙන්නේ නෑ. හරිද? අර ඔබ කරන්න ගිය කැල්කියුලේෂන් එක? මම කියන්නේ දැන් එතකොට එකෙක්ට අපි කියමුකෝ ටොයිලට් එකට යන්න විනාඩි 3ක් යනවා. ඔව්. ඒ කියන්නේ අපි හිතමු නම්බර් 1 නම් ඔව්. 2 minutes. දැන් එතකොට ටොයිලට් 150ක් තියෙනවා. Yes. එක්කෙනෙකුට යූස් කරන්න ටොයිලට් එකක් යනවා විනාඩි 3ක්. ඔව්. එතකොට 100 there are ලක්ෂ 400,000 ඉන්නවා. එතකොට 1.2 million minutes. 1.2 million, 1.2 million Yeah. minutes. Yeah. That is how many hours? 400,000 into 3, that is 1.2 divided by 60. Yeah. 20,000 hours. ඔය මේක වැරදි නේද? නෑ නෑ ඔය මචං එක ටොයිලට් එකක් තිබ්බොත්. ඔක දැන් බෙදන්න ඕන. Okay, so that is for one toilet. One Yes, toilet. yes. Okay. So this is for one toilet. One toilet. 20,000 hours for one toilet. Now so I there are divide what? this thousand in 150. Thousand, 150. 150. Okay. That So, is one 133.33333 නෑ, three one three three. ඒ කියන්නේ පැය 133ක් යනවා. මොකද? එතකොට ඒක 24න් බෙදුවා? 24 බෙදුවම දවස් ගාන එනවා. 133 ඒක පැය 133 බෙදීම 24. දවස් පහක් යනවා රෙන්න. Oh no! Oh no! Someone must have thought about it. That's what I'm saying. Oh no! Oh my God. මචං, my heart goes out to all the people who lives in Kandy. Yeah. අඩෝ සිරාවට All these guys. මචං, I am really sorry, I have friends. Yeah. හරි. There must be going, because it's all anyway dense and traffic, very traffic, high traffic city. City. And Apparently, the Kandy city is like 4 and 4, 4 and 4 kilometers. Yeah. හරි. That's how the Suddha build it. Suddha, oh, I don't know whoever build it. Build it. ඒකට ඉතින් උඹලා සුද්දට තමයි මචං මම කැමති එහෙම නේ මචං ඩොන් නේ මගේ කැරක්ටර් මගේ ඩොන් කියලා තියෙනවා මචං. My ඕක තමයි dad is Don, my තමයි. Don Donald Abeysundara, Don Walter. උඹලට කලින් ඒ හිටපු රජ කවුරුත් මතක නෑ සුද්ද තමයි ආපු එක තමයි මතක උඹට. මචං සුද්දා people no This is the gave all the කලිසම් and went no. නැත්තන් ඉන්න අර ගල වහලා තිබුණේ ඒ දවස්වල. මුව උස්සලා පල්ලෙහාට දාන්න තිබ්බේ ඒ වෙලාවේ. මොකද? අර උස්සගෙන ආපු වෙලාවේ. පඩි පෙළෙන් වැරදිලා වගේ වට්ටවන්න තිබ්බේ. ඇයි ඒ? සුද්දට දෙනවා වැඩිද? ඔව් සුද්දට දෙන අපේ ඇඟේ ලේ මාළු නටන අපේ. අම්මඩ ඔඩ. ඈ? එහෙම කිව්වට ඉතින් එහෙම ගණන් ගන්න එපා. සුදු හමට කැමති. අඩෝ මූ ඒක thank you මතක් කරන්න මට කවුද කියලා දෙවුනේ thanks. දැන් මං එහෙම එකක් බෝලේ නෑනේ. මෙහෙම දුන්නා දැන් මෙන්න මෙහෙම මං දැන් ස්ලෝ එහෙම එකක් මෝෂන් යන්නේ ස්ලෝ මෝෂන්. මගේ හදවතට ගහන්න එපා. අඩෝ මගේ හදවත රිදෙනවා. උදාර මං ඔයාට කියන්නේ මට මම වෙච්ච දේ. මචං මම අද යනකොට පසානට කිව්වා what color women I like. I like full Sri Lankan handmade made in Sri Lanka, handmade, handpicked. හරිද? No tariff, made in Sri Lanka. හරි? This man giving all ලොකු ටිකක් අඩෝ සුද්දට දෙනවා. මූ යනවා සුද්දගේ හොයාගෙන. මූ යන්නේ. මූ අඩෝ මම දෙනවා. අඩෝ ඔබ ඉම්පෝට්. අඩෝ කෙල්ලෝ ඉම්පෝට් කරන්න හදන්නේ හරිද? මම වැඩේ කාගත්ත මෙතන. අඩෝ මම දෙනවා විතරයි. මූ හොයාගෙන යන්නේ. නෑ නෑ මං දැන් තනිකඩයි උදාර. මම දැන් තනිකඩයි. මම මෙහෙම තනිකඩ මේ වගේ දෙයක් ඉන්නේ අවුරුදු පර ගානකට කලින් පස්සේ හැබැයි. You, අඩෝ, you are telling us about, okay, so what is your theory on this breakup situation after 40? What is this? I know that is so interesting. Huh? This is fucking interesting. So, what is your theory on the? Okay, I will tell everyone now since this. So, are you okay to actually expose yourself? However, now I'm single. Okay. I was not single for a long time, and at the same time I was married. However, I was not broken up with a proper serious Broke up. relationship. The last girlfriend. Okay, let me give you some context. Is that okay? Can I give you some Okay. Can I give them some context? You You tell okay? me, you tell me, I'll tell him it's okay. No. The last girlfriend he had in 2011. හරි? Yeah. And you met your ex-wife and you got Yeah, then married. I met this girl which I got married, had children, divorced after a long time. I was never been in a relationship. Then recently I was in a relationship for a long time and I was completely forgot. මේ විරහව කියන එක මචං සම්පූර්ණයෙන් අමතක කරලා තිබ්බේ. සිම් ඩිලීට් ගහලා තිබ්බේ මට අමතක. මම චණ්ඩියා වගේ ගත්තා. කම්මකො චිකාගෝ සීන් එක දැම්මා. ඔව් පඩ අපිටත් ඕන අපි ඉන්නේ නෑ අරකද මේකද මං යනවා සීන් එක දාලා ප්ලග් එක ගහලා මං ගලවලා තමයි සිනහ වේදනාවේ ලා අතන් ඩිප කියන්නේ බ්‍රෝ විරහ සින්දු එන්නේ මට අමතක වෙලා තිබ්බ මේක 2011 කියන්නේ මං අවුරුදු 14 I was like, oh my God. ඒක තමයි හොඳම සීන් එක අවුරුදු දවස්වල උඹලා විශ්වාස කරන්නේ නෑ මං අසනීප sick and Love sick? coughing. This problem and can't drink. There's alcohol in the house, which I can't drink because I was sick. Your whole family is drinking? Everybody's drinking. I can't even go for these things. I can't drink. I'm just at home. අඩේ. අയ്യോ. Aw. And තමයි. the realization out of it was good. I think I'm okay. Yeah. But there was like a small thing he told that got me so hooked. What was that? I think that is, I don't, I think you should write a scientific paper on this, macha. හරිද? I think you can actually go for a Nobel Prize with that concept. Which is after I don't know. That's so true though. The biologically we are not made to go through this kind of a relationship situations and this and that at this time of the age. Like I'm 43 and all. බයොලොජිකලි ඇඟ ගහනවා. ඒ ඒ ඒ ඒ ඒ මේව කරන්න නෑ. අර වැඩට ගිහලා ආතල් එක එන්නේ. දැන් ඔය මට කරන්න දැන් නෑ හම්බෙද්දි ඉතින් රසයි. රසෙද්දි කාලා දැන් සින්දුවක් ලියපන්. විරහ වේදනාවෙන් මම ඉන්නේ සෑමදා මගේ පපුව රතු වෙලා අද ඩ ඩ ඩ ඩ We'll be right back. Improvisation! Improvisation! Okay. So this segment, I think we explained about this segment the first episode, but never again. We So made a this mistake, we segment, got a comment. We got a completely, this improvisation is actually improvised. We have no idea. Yeah. He doesn't tell me. I don't. I definitely not going to tell him. We just put it on the spot and we just see what's coming out. Yeah. So it's completely. I don't know what's On the spot. On the spot. On the spot. So on the today, spot. අත්තට සල්. On the spot today situation is this. What's the situation? So I'm coming to a saloon to do something, and you're the? මමද barber. Oh yeah, barber. හරිද? Oh my God. Okay, let's do that. Okay. I come to get a haircut, but I don't want to cut my hair. But you are trying to convince me to cut my hair. Ah, you're coming to the salon not to cut your hair? Yes. Ayyo, I thought you're coming to cut your hair. Wait, Okay. Wait. I need to find something. Wait. At least a scissor. Huh? එකක් තියෙනවා. හරිද මල්ලි ආ එළියෙන් ඉඳන් එන්න සැලොන් එකට එද්දි. රංගනයට එනවා පොඩ්ඩක් එන්න මේක. මයික් එක ඔෆ් වුණා. දිස් තන දිස් තන නන දිස් තන. දිස් තන දිස් තන. එක දාලා අපි දෙන්න දිස් තන කන්නාඩිය පිහදාලා. ආ එන්න මල්ලි. හරි හරි හරි. Go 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 කාලෙකින් දැන්. ඉඳ ගන්න. හරි thank you. ඉතින් කාලෙකින් කොණ්ඩේ කපලා නෑ වගේ ආ. නෑ අනේ. මොනවද අපි කොණ්ඩේ පොඩ්ඩක් කපනවද? නෑ කොණ්ඩේ කපා ගන්න නෙමෙයි ආයේ මේ පොඩ්ඩක් පොඩි ට්‍රීට්මන්ට් තාම නේද? නෑ මේ පොඩි මසාජ් එකක් දාගන්න කියලා අයියේ මේ පොඩ්ඩ ඔළුව එක්කවත් තියෙන දවස් කීපයක් මයිග්‍රේන් එක කොහෙද අප්පා. God thank you. Thank you. Thank you. මල්ලි මේ පොඩ්ඩක් අඩු කරමු නේද? ඈ නෑ අයියා නෑ නෑ මේක මේ පොඩි වැඩකට පවාගෙන ඉන්නේ මේ. මොකද්ද වැඩේ මේකෙන් කරන්න තියෙන්නේ? පොඩි කපුඩු කූටද? නෑ අයියා මං අර ගිටාර් ගහනකොට ඔළුව මෙහෙම මෙහෙම කරන්න තමයි පවාගෙන ඉන්නේ. ඕක වැඩි එහෙම මොනවත් කරන්න එපා මේ ඕකෙන් අඹ ගෙඩි පොළොස්සෙමත් වැටෙන්න පුළුවන් වගේ. මං කියන්නේ මල්ලි පොඩ්ඩක් කපමු. නෑ එපා අයියේ. අඟල් පහක් අඩු කරමු. නෑ අර ගානට මේ මයික් එකට හදලා තියෙන එක ගාන ප්‍රමාණය හදලා තියෙන ගිටාර් ගහනකොට. ඔයා එතකොට ගිටාර් ගහනවා ඇරෙන්න වෙන මොනවත් කරන්නේ නැද්ද? නෑ ඔය මේ හුඟක් මෙහෙම කසාද බැඳලාද? නෑ. දැන් කොණ්ඩෙත් ඉඳලානේ මල්ලි. කපමු. නෑ, ඒ ටික කපමු. නෑ නෑ පොඩ්ඩක් මනුස්සයෙක් වෙමු. ඈ? වෙනස් කරලා ගමු වැඩේ. නෑ එපා. පොඩ්ඩක් නෑ නෑ මට ඕනි මසාජ් එකක් දාගන්න පොඩ්ඩක් මේ ඔළුව කැක්කුම හින්දා පොඩ්ඩක්. බා පොඩ්ඩක් හිතලා බලන්න මල්ලි කොණ්ඩේවත් මසාජ් කරන අල්ලන්නවත් බෑනේ දැන් මේක නේද? දැන් මේ බොබ් මාලිගේ වගේ නම් නෙවෙයි මේක. ඔයාට තේරෙනවද මං කියන දේ? නෑ ඒක හැදීගෙන එන්නේ අයියේ ප්‍රොඩක්ට් ටික දාන ගමන් ඉන්නේ ඒක හැදෙන්න. මේ පොඩ්ඩක් මේ ඔයා ප්‍රොඩක්ට් දාන්නේ සුදු කොණ්ඩේ සුදු වෙන්නද? නෑ ඉතින් ඒක නම් පීනසේ වයසත් නෙවෙයි අයියේ මේ අර රෑට නිදි මරනවා ගිටාර් ගහන්න මෙහෙම. ඒ හින්දා මේ පොඩ්ඩක් ඒක වෙලා තියෙන්නේ. මේ පුතා මේ මං කියන්නද? මම අනිත් සැලූන් එකට යන්නම් කෝකට. ඒ ඒ ඒ ඒ wait wait wait. පුතා sit down, calm down, no? Sit down. Let me tell you something. Okay. In life, you should find a purpose. Okay. Why you have thought the hair growing is the purpose for your life? You can do much better things. I have seen hair grown people in this world. Swamis in Himalayas, lot of long hair, but they have a purpose in life. I don't think you should just grow your hair just to headbang for a band or guitar, play guitar. But I don't want to be a Swami, uncle. You don't want to be, you don't have to be a Swami. I'm saying if you really want to grow your hair, it's okay. I'm saying grow your hair for a better purpose. Okay? Like, give me example. Like headbanging? I used to have a long hair back in the day, but I cut it off. Because I thought like you can't do things. Have you got married before? Think about it. Why you haven't got married? Who's going to marry you with this hair? Huh? But I can become a Swami. I can become a Swami. I can become a Swami. What is happening here? Huh? Hare Swamiji Bamba. Let's grow hair together. Right, all right, all right, all right. ඉඳ ගන්නකෝ please. Sorry. කැතයිනේ. ඔව් පොඩ්ඩක් කැතයි. මේ බා අර ලස්සන ඇඟ තියෙන එක්කෙනා වගේ තමයි මෙහෙම ඉන්න හදන්නේ. Anyway, පොඩ්ඩක් අමාරුවෙන් කරේ දෙන්නම. ඔව් මේ පිස්සුනේ මේ හරි අමාරුයි. දැන් අද ඉස්පිරිතාලෙත් යන්න එතන. කොෆ් සිරප් බිබී කරේ. ඔව්. ඔව්. හරිද? මේ නැත්තම් මේ එක එක වෙල්ල කියනවනේ. ඒක හින්දා අපි ආවේ ඉතින් මලත් එනවා කියලා. ඔව්. මැරුණත් මේක කරලා තමයි මැරෙන්නේ කියලා. කරලා තමයි මැරෙන්නේ. කරේ ගෙන මරෙන්. ඔව්. ගෙනාවා. වැරදි. Thank you Nisa for coming. Thank you. Thank you, bro. Thank you. Sorry about kidnapping you. නෑ කමක් නෑ. මේ තරහා වෙන්න එපා. අද බර්ගර් එක කාලා ලස්සනට සතුටින් ඉන්නවා. Thank you. We got some free burgers. අර නිකන් sorry කියන්න අපිට කේක් නෙමෙයි අපිට කියන්න අර තොපි තමයි මට sorry කියන්න ඕන. Sorry, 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 sorry. It's all good. All good. ලබන සතියේ අපි සාමදායි. අනිවාර්යයෙන්. හරි, පිටයි, පිටයි. එහෙනම්, thank you very much. See you next week. Bye.